නියෝජ්‍ය කතානායකතුමනි විපක්ෂයේ අඬවැඩියාවෙන් පස්සේ විශේෂයෙන්ම පළාත් පාලන ඡන්දයට කලින් මෙතන ඇවිල්ලා ගිගුරුම් දිදී කිව්වේ අපි 100ක් දිනලා පෙන්නනවා කියලා. නලින් බණ්ඩාර මන්ත්‍රීවරයා පාර්ලිමේන්තුවේ කිව්වා දැන් නිකන් එකක් ගැන කතා කරනවා. ඔහොම තමයි. ප්‍රතිඵලය ආපුවාම එකක් නැති වෙනකොට තමයි දුක. මොකද කොළඹ අතාරින්න නැතුව ඉන්න මහා දැවැන්ත මෙහෙයුම් කරපු මුජිබර් රහ්මාන් මන්ත්‍රීතුමා ගිය පාර ඉල්ලාස්සුනා නගරාධිපති වෙන්න. මේ පාර මෙතුමා බැලුවා එළියේ ඉඳන් පුළුවන් ද මෙහෙවන්න කියලා. මන්ත්‍රීතුමා දුක් වෙන්න එපා, මාලිමාව කොළඹ මහනගර සභාවේ බලයත් හදනවා කියන එක මතක තියාගන්න. ඒ නිසා අපේ ජාතික ජනබලවේගයේ මේ රටේ ජනතාවගේ ඡන්දය අරන් තියෙන්නේ ජනතාවට වැඩ කරන්න. හැබැයි මේගොල්ලෝ දැන් මේ අඬවැඩියාව ගේන්නේ නිකන් නෙමෙයි. දැන් ඒගොල්ලෝ ගහපු සැලසුම් ඔක්කොම අසාර්ථකයි. මුළු විපක්ෂයම එකතු කරලා පෙන්නවා පළවෙනියට වඩා ඒගොල්ලන්ට කට්ටිය ඉන්නවා කියලා. හැබැයි දැන් විපක්ෂයේ එකතු වෙනවා කියලා හිතන් හිටපෙ. එහෙම නැත්නම් ආණ්ඩු පක්ෂයේ ලෙස ජාතික ජනබලවේගයට වැඩි එළියෙන් හිටපු බොහෝ කණ්ඩායම් දැන් ජාතික ජනබලවේගයත් එක්ක එකතු වෙන්න හදනවා. ගෙවල් ගාන ගිහිල්ලා ඔබතුමාලට බැරි වුණාට අපේ ඔෆිස් වලට ඇවිල්ලා අපිත් එක්ක එකතු වෙන්න ඒගොල්ලෝ අහන්නේ ස්වාධීන කණ්ඩායම්. ඔයගොල්ලෝ ගෙවල් වලට කියලා ගේන්න හැදුවට අපේ ඔෆිස් එකට ඇවිල්ලා හම්බෙලා තමයි කතා කරන්නේ ජනාධිපතිතුමා එක්ක එකතු වෙලා අපි වැඩ කරමු කියලා. කොළඹ මහනගර සභාව හදන්න අපි වැඩ කරමු කියලා. ඔයත් එනවද? දිලිතොත් ඕන්නම් එකතු කරගන්න දිලිත් ඕන්නම් කතා කරන්න නේ. ඒ නිසා දිලිත් මන්ත්‍රීතුමාගේ සමහර මන්ත්‍රීවරු අපිත් එක්ක කතා කරනවා. මන්ත්‍රීවරු අපිත් එක්ක කතා කරනවා මන්ත්‍රීතුමා. ඒ නිසා ඔබතුමා බලා ගන්නකො හැදුවට පස්සේ වෙන්නේ මොකද කියලා. ඒ නිසා ගරු කතානායකතුමනි මම විශේෂයෙන් මේ කියන්න ඕනේ මුජිබර් රහ්මාන් මන්ත්‍රීතුමා මේ කලින් කතා කරනකොට බොරු ටිකක් කිව්වා පාර්ලිමේන්තුවේ. මොකද අපේ රටේ නිෂ්පාදන ශේෂ්ත්‍රය සම්බන්ධයෙන් වඩාම අවධානය යොමු කරපු ආණ්ඩුවක් අපේ ආණ්ඩුව. සහල් වල ප්‍රශ්නයක් තිබුණා. ඔව් දැනුත් ප්‍රශ්නයක් හදන්න හදනවා. මාෆියා හදන්න හදනවා. අපි මේක කඩනවා. ඒ නිසා නෙමෙයි මහකන්නෙන් පස්සෙත් වීවල හිගයක් තියලා පෙන්වන්න හදනවා. ඒ වගේම තමයි ලුණු ගැන මෙතුමා කියන්න හදපු කතාව පට්ටපල් බොරු. ඒ කියන්නේ STC එක ගෙනාපු ලුණු ඔක්කොම පෞද්ගලික කම්පැනියකට දුන්නා කිව්වා. ඉස්සරලම කියන්න ඕනේ ඉස්සරලා එක්ක මේ පාර්ලිමේන්තුව කියනකොට ඇත්ත කියන්න. වෙච්ච දේ හරියට කිව්වනම් අපිට ඒ වෙච්ච දේට බාර ගන්න පුළුවන්. නොවෙච්ච දේවල් කිව්වම බොරු කියලා කියන්න වෙනවා. වගකියතු ජනතා නියෝජිතයන් ලෙස අඩුම තරමේ වගකීමක් තියෙනවා. ප්‍රශ්නයක් තියෙන වෙලාවක ප්‍රශ්න පිළිබඳව නම් කතා කරන්න ඕනේ. ඇත්ත තොරතුරු කියන්න ඕනේ. අපිව හම්බුණා දෙසැම්බර් මාසයේ ලුණු නිෂ්පාදකයන්ගේ සංගමය ඇවිල්ලා ඒගොල්ලෝ තමයි අපිට කිව්වේ අපේ කර්මාන්ත ශාලා තියෙනවා. ඒ ෆැක්ටරි වල වැඩ කරන මිනිස්සු ඉන්නවා. ඒ නිසා කර්මාන්ත ශාලාවලට තියෙන ලුණු ටික අපිට හදාලා දෙන්න ඕන කරන නිසා නන් අයඩයිස් ගෙනලා දෙන්න අපිට. නන් අයඩයිස් ගෙනලා දෙන්න කියලා අපි මෙට්‍රික් ටන් 20000කට ඉස්සලා ටෙන්ඩර් දාලා අපි 12000ක් ගෙනාවා. ඒගොල්ලෝ අපේක්ෂා කරා මාර්තු මාසේ ලුණු කඩන්න. මාර්තු මාසේ ලුණු කඩන්න අපේක්ෂා කරපුව ඒගොල්ලන්ගේ එක්ස්පෙක්ට් හාවස්ට් එක තියෙනවා. හැබැයි මාර්තු මාසේ දින 45ක් මන්ත්‍රීතුමා ලුණු ලේවායන් තුන ඒ ලුණු මැචුව වෙන්න ඕන. දින 45කින් පස්සේ තමයි ඩීප් වලින් එළියට කරගන්නේ ඒගොල්ලෝ. ඒ දින 45 ඇතුලේ ලුණු ටික ගන්න යනකොට මැදින් වැස්සා දින 35කින් වැස්සා හම්බන්තොට. කඩන්න දවස් 10ක් ඉස්සර තියෙන වැස්සා. ඉතින් අහගෙන ඉන්නකො. ඉතින් අහගෙන ඉන්නකො කියනක නෑ ඉතින් ඔබතුමා අහගෙන ඉන්න. ඔබතුමා අහගෙන ඉන්නකො දැන්. දැන් ඔබතුමා කතා කරලා ඉවර වුණා මං අහගෙන හිටියා. දැන් අහගෙන ඉන්න. බොරු කියන එක උනා සීමාවක් තියෙනවනේ. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව කිව්වා වහිනවා කියලා. අපි කිව්වා සභාපති විතරක් නෙමෙයි ලුණු නිෂ්පාදකයන්ගේ සංගමයට කිව්වා ඔයගොල්ලෝ කියන විදිහට ලුණු ගන්න බැරි වුණොත් ප්‍රශ්නයක් එනවා. ඊට පස්සේ නැවත කර්මාන්ත ලුණු ගෙනත් දුන්නා පෙබරවාරි මාස වෙනකොට. ඒ විතරක් නෙමෙයි කර්මාන්ත අමාත්‍යාංශයේ මාර්තු මාසයේ ඊට පස්සේ ආපහු කැබිනට් පේපර් එකක් දාලා තව මෙට්‍රික් ටන් 30000ක් ගේන්න ඕන කියලා කිව්වා. ඒ මෙට්‍රික් ටන් 30000 ගේන්න ඕන කියලා කිව්වා. මේකට අදාළ ප්‍රොකියුමන්ට් ගිහිල්ලා අදාළ ටෙන්ඩර් පත් කැඳලා ලුණු ගේන්න සූදානම් කරලා තියෙනවා. අන්න ඒ ලුණු අද ඉඳන් එනවා. ප්‍රශ්නේ මොකද්ද? දැන් කියනවා යන්නලු පුත්තලමට. එන්නක යන්න පුත්තලමට පෙන්නන්න. ලුණු තියෙනවා. ලුණු තියෙන්නේ මොනවාද? මඩ ලුණු ටික තියෙන්නේ. වෙනදා මේ පවරන්න ගත්තාම ඒ නිසා වෙනදට මං කතා කරනකොට මට කිසි මං නීති ප්‍රශ්නයක් මතු කරේ නැහැ ගරු නියෝජ්‍ය කතානායකතුමනි. මගේ කතාවෙන් පස්සේ දෙන්න. You may take it up after the honorable minister speaks. මට අදාළ නැත්තම් මගේ කතාවෙන් පස්සේ දෙන්න කරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒ නිසා Honorable Archana, you can take it up. I'll give you time after the honorable my speech.
ඕකේ. දැන් ගරු නෑ නෑ මම ඔබතුමා කතානේ මගේ කතා කරලා පස්සේ ඔබතුමා වෙලාවක් කරගන්න. ගරු නියෝජ්‍ය කතානායකතුමනි එනිසා හම්බන්තොට වරාය පරන්තන් වල පුත්තලමේ එනිසා ලුණු ඉතින් අහගෙන ඉන්නක මන්ත්‍රීතුමා කතාවක් කියනවනේ ඔබතුමා හම්බන්තොට හිටියා කියලා හම්බන්තොට ලේවාය නෑනේ. ඇමතිතුමාගේ කතාවෙන් පස්සේ මම දෙනවා. එනිසා ගරු කතානායකතුමනි මේ වෙනකොට හම්බන්තොට වරාය තියෙන ලුණු මෙට්‍රික් ටන් 50යි. අපි ගෙනාපු STC ගෙනාපු ලුණු ටන් 12000න් 8000ක් දුන්නේ හම්බන්තොටට. මතක තියාගන්න බොරු කියන්න ලෑස්ති වෙන්න එපා මන්ත්‍රීතුමා. හොඳ මොනවාද? ඉතින් ඒකනේ දවසට ලුණු කොච්චර කනද රටේ මිනිස්සු? ලන්න දවසට ඒක තමයි කියන්නේ ඔබතුමා බොරු කියන්න එපා. හිතන බොරු. අහගෙන ඉන්න දැන් අහගෙන ඉන්න. ඒ නිසා අපේ නියෝජ්‍ය කතානායකතුමනි දවසට ලුණු මෙට්‍රික් ටන් 500ක් යනවා අපේ රටේ. දවසට ලුණු මෙට්‍රික් ටන් 500ක් යනවා අපේ රටේ භාවිතාවට. ඒ අතර please be seated. I have told you. පාරිභෝගිකයන්ටත් කර්මාන්තවලටත් ලුණු මෙට්‍රික් ටන් 15000ක් යනවා මාසෙකට. සාමාන්‍ය 1,80,000ක් තමයි අවුරුද්දක අවශ්‍යතාවය. ඉස්සලා but then he can ask the question later. මගේ කතාවට බාධා කරන්න එපා. ගරු කතානායකතුමනි. හොඳ. ඒ නිසා ගරු නියෝජ්‍ය කතානායකතුමනි Honorable Vasan Samarasinghe, you can continue. ලුණු ගෙන්නන එක සම්බන්ධයෙන් මේ කියන පට්ටපල් බොරු. මොකද මේ ලුණු නිෂ්පාදකයන්ගේ සංගම්වල එයා ඉන්නවා. ඒක අපිට අපේ ප්‍රශ්නයක් නෙමෙයි. ඒක පුත්තලම සෝල්ට් එක 1998 ප්‍රයිවටයිස් කරාට පස්සේ 127ක් මහජන බැංකුවේ තිබිච්ච කොටස් 2011 විකුණලා දැම්ම රයිගමේකට. කවුද විකුණන්නේ? අපිද? නෑ. සමුපකාර සමිති වලට තියෙනවා 75කට ආසන්න ප්‍රමාණයක් පෞද්ගලික අංශයට තියෙනවා 70ක් තියෙනවා සමුපකාර වලට 30ක් තියෙනවා පෞද්ගලික අංශයට. මේ ගිවිසුම ලබන 27 ඉවර වෙනවා. එතකොට බලමු මොකද වෙන්නේ කියලා. ඒ නිසා මේ වෙනකොට හම්බන්තොට ලේවායට දීපු ලුණු දවස ගානේ මාකට් එකට එනවා. සාමාන්‍ය දවසකට පාරිභෝජනය සඳහා ලුණු මෙට්‍රික් ටන් 400ක් ඕන. 380ත් 400ත් අතර ඕන වෙනවා. හැබැයි මේ ප්‍රමාණයට ලුණු ටික හදාගන්න කර්මාන්තකරුවන් එහෙම නැත්නම් ලුණු නිෂ්පාදකයන් හම්බන්තොට පරන්තන් පුත්තලමේ සමුපකාර සමිතියේ තියෙන එහා පැත්තේ 1000ක් පමණ සමාජිකයෝ 400ක් පමණ ඉන්නවා. අක්කර 1000ක් පමණ ලුණු හදනවා. ඒ අය සියලු දෙනා උත්සාහ කරාට සාර්ථක වුණේ නැහැ. අවසානයේ එකතු වෙච්ච ලුණු තමයි දැන් ඔය තියෙන පුත්තලමේ මඩ ලුණු කියලා කියන්නේ. මේ ටික දෙපාරක් සුද්ධ කරන්න ඕන. දෙපාරක් සුද්ධ කරාට පස්සේ තමයි මේ ලුණු ටික පාවිච්චිට ගන්න පුළුවන් තරමට ගේන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ලුණු මෙට්‍රික් ටන් 400ක් ඒගොල්ලෝ දවස ගානේ 20 සුද්ධ කරලා දෙනකොලන් කැපැසිටියට හම්බන්තොට දවසට මෙට්‍රික් ටන් 40 ගානේ අදත් සතසර මෙට්‍රික් ටන් 40ක් යනවා. පහුගිය දිනවල සතසර මෙට්‍රික් ටන් 40 ගාන එව්වා පැකට් කරපු ලුණු. ඒ නිසා ලුණු ගැන බොරු කියනවා වෙන කියන්න දෙයක් නැති නිසා මන්ත්‍රීතුමා. ඒ නිසා STC එකට ගෙනාපු ලුණු දැන් දුන්නා කියලා පෞද්ගලික අංශයට පට්ටපල් බොරුනේ. එක්ක අහන්න ඕන. RT එකක් දාලා හරි අහලා තොරතුරු ගන්න ඉස්සලා බොරු කියන්න කලින් හිතන බොරු කියන්න ලෑස්ති වෙන්න එපා. පාර්ලිමේන්තුව පාවිච්චි කරලා කියන බොරු පට්ටපල් බොරු කියනවා හිතන විදියට. ඔව් නිවුස් දැන් ලුණු එකක් අඩු වෙනකොට නැවත මැයි මාසේ ඒගොල්ලෝ ලුණු කඩනවා කියලා කිව්වා. මැයි වල ලුණු කඩා ගන්න බැරි වුණා කියලා කියනකොට අපි කිව්වා ගෙනාපු ලුණු ඉවරයි. ඊට අමතරව දීවර අමාත්‍යාංශයේ කරවල කර්මාන්තකරුවන් සඳහා මෙට්‍රික් ටන් 1500කට වැඩි ගෙනත් දුන්නා. දිනත් එක්ක තියෙන ගෙනලා බෙදපුවා. දිනත් එක්ක කරවල නිෂ්පාදකයන් සඳහා නන්-අයඩයිස් ලුණු ගේන්න ඕන ඒකට. ඒ නිසා පාරිභෝජනයට අවශ්‍ය ලුණු ටික හැදුවා කර්මාන්තවල. Honorable Vasan Samarasinghe, you have 2 more minutes. නන්-අයඩයිස් ලුණු ටික ගෙනත් දුන්නා කරවල නිෂ්පාදකයන්ට. ඒකත් තව මදි වෙනවා කියලා කියනකොට තමයි කැබිනට් මණ්ඩලයේ තීරණය ගත්තා. දවස් 20ක් ලුණු ටික ගේන්න මාකට් එක ඕපන් කළා සියලු දෙනාට ගේන්න. ඇයි අපේක්ෂා නොකළ ලෙස ඇති වෙන වැසි තත්ත්වයන් නිසා අස්වැන්න හම්බන්තොට දෙවනි අස්වැන්න දවස් 41ක් යනකොට හානි වෙනවා. ඒක තමයි තියෙන තත්ත්වය. ඒ නිසා පුත්තලමේ අස්වැන්න ගන්න යනකොට හානි වුණා. ඒ නිසා මේ මහකන්න ඒගොල්ලෝ අපේක්ෂා කරපු අස්වැන්න තියෙනවා කරු නියෝජ්‍ය කතානායකතුමනි. මහකන්න අපේක්ෂා කරපු අස්වැන්න මේ වෙනකොට තියෙනවා ඒගොල්ලෝ කියනවා මේ හැම තැනකම එලිෆන්ට් පාස් වල මෙට්‍රික් ටන් 3500ක් ඒ වගේම පුත්තලම මෙට්‍රික් ටන් 9000ක් හම්බන්තොට මෙට්‍රික් ටන් 19500ක් මේවා අපේක්ෂා කර අවම දැස මෙච්චරවත් ගේන්න පුළුවන් වෙයි කියලා. හැබැයි එහෙම ගන්න බැරි වුණාම හිගයක් ඇති වෙනවා. ඇති වෙනකොට අපි ලුණු නිෂ්පාදනය කරන නියෝජ්‍ය කතානායකතුමනි රටේ පරිභෝජනයට අවශ්‍ය ප්‍රමාණයට මෙට්‍රික් ටන් ලක්ෂ 2ක් අවුරුද්දට අපි නිෂ්පාදනය කරනවා. 1,80,000යි පරිභෝජනයට යන්නේ. 20000ක් ඒගොල්ලන්ගේ එක්සස් එකක් තියෙනවා. හැබැයි ඒකත් ප්‍රමාණවත් වෙන්නේ නැති නිසා ගිය දෙසැම්බර් සිට ලුණු කර්මාන්තයේ යෙදී ඉන්න ඒ කර්මාන්තය ආරක්ෂා කර ගැනීම ඉලක්ක කරන ආණ්ඩුවට ඉදිරිපත් කරපු යෝජනාවක් අනුව තමයි පළවෙනි රටේ අපි ලුණු STC කරා ගෙනත් දුන්නේ. STC එකේ ගෙනාපු ලුණු වලින් ටොන් 8000ක්ම දීලා තියෙන හම්බන්තොට වරා ඒක හම්බන්තොට සෝල්ට් එකට ඒගොල්ලෝ තමයි පැකට් කරලා මාකට් එකට දැම්මේ. ඒ නිසා ලුණු ගේනකොට
තියෙන බද්දක් තියෙන රුපියල් 40ක ඒ බද්දත් ගෙවලා රුපියල් 70කට 80කට වගේ මුදලකට දුන්නාම හම්බන්තොට සෝල්ට් එක රුපියල් 100ට වික්කේ මේ ලුණු. රුපියල් 100කට වික්කේ. අපි සතසේ දැනුත් ග්‍රෑම් 400 පැකට් එක රුපියල් 120ට විකුණන්නේ. අනිත් අය එළියේ වැඩි වලට විකුණන්නේ නැහැ. පුත්තලම විකුණන්නේ 120යි. කිලෝ එක දෙන්න 180යි. ඒ නිසා බොරු කියනවා හිතෙන්න. Honorable Vasant Samarasinghe, you have හැබැයි exhausted your allocation. කතානායකතුමනි අයිසා ඒ සමහර තැන්වල අය මේ ලුණු ටික හොරෙන් අරගෙන රුපියල් 300ට පැකට් කරලා මාෆියා හදනවා. හැබැයි මේ මාෆියාව අවසන් කරලා තියෙන්නේ අපි අද වෙනකොට මේ වෙනකොටත් වරායට ඇවිල්ලා තියෙන මෙට්‍රික් ලුණු කන්ටේනර් 25ක් අපි පෞද්ගලිකංශ ඕපන් කරපු එක ඇතුළේ කන්ටේනර් 25ක් අපේ ආනයනකරුවෝ ගෙන්නලා තියෙනවා. ඊට අමතරව නැෂනල් සෝල්ට් එක ගෙන්න ලුණු ටික අද රෑ ඉඳන් එන්න පටන් ගන්නවා. ඒ නිසා ලුණු ප්‍රශ්නය අපි අවසන් කරනවා. ඒ නිසා අපිට විපක්ෂයට කියන්න ඕනේ ලුණුත් ඉවරයි එල්ලෙන්න වැලක් හොයාගන්න. මොකද ඔයගොල්ලන්ට එල්ලෙන්න තිබිච්ච අවසාන වැලත් ඉවර වෙලා තියෙනවා. බොහොම ස්තුතියි කරුකටානායක. Yes, Honorable Archana, what is your point of order?